අයිසි මඟ යනු මැන පුතුනේ සිප් සවිය ආයුබෝවන් දුවේ පුතේ සිප් සවිය රේඩියෝ තක්සලාවේ තවත් කාලච්ඡේදයක ආරම්භුම රජරට ගුවන් විදුලියේ සිසු ජන සමාජ සත්කාරය වර්තමානයේ අප මුණ දීලා ඉන්න මේ කොරෝනා වෛරසය නිසා ඇතිවෙච්ච සමාජ තත්වයෙන් අපේ දුවා දරුවෝ පාසල් යන්න නැතුව උපකාරක පන්ති නැතුව නිවෙස් වලට වෙලා ඉන්න වෙලාවේ ඔවුන්ගේ අධ්‍යාපනික අවකාශය ධනාත්මක ලෙස සාධනීය ලෙස පුරවාලීමේ අභිලාෂයෙන් ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවේ රජරට සේවය ආරම්භ කරපු අධ්‍යාපනික සත්කාරක වැඩසටහන් මාලාවේ තවත් දවසක තවත් කාලච්ඡේදයක් මේ විදිහට ආරම්භ කරන්නටයි අපි සූදානම් වෙන්නේ. විශේෂයෙන් මේ වෙලාව අපි වෙන් කරන්නේ අපේ අපොස උසස් පෙළ විෂය ධාරාවන් හදාරන දුවා දරුවන් සමගින් ගත කරන්න. අපොස උසස් පෙළ විෂය ධාරාවේ විෂය මාලාවන් තුල තියෙනවා තොරතුරු හා sannivedana තාක්ෂණය කියලා විෂයක්. වර්තමානයේ ඉතා වේගයෙන් දරුවන් අතර ප්‍රචලිත වෙන විෂයක්. ඒ වගේම මේ විෂය ඕනෑම විෂය කාණ්ඩයක් යටතේ ඕනෑම විෂය ධාරාවක් යටතේ අපේ දරුවන්ට හැදෑරීමේ අවස්ථාව තිබෙනවා. කලා විෂය ධාරාවට, වාණිජ්‍ය විෂය ධාරාවට, විද්‍යා විෂය ධාරාවට, ගණිත විෂය ධාරාවට සහ වලුතෙන් හඳුන්වලා දුන්නු තාක්ෂණ වේද විෂය ධාරාවට පවා මේ විෂය ඇතුළත් වෙලා තියෙනවා. ඉතින් ඒ නිසා පොදුවේ අපේ ශිෂ්‍යයින් විශාල පිරිසකට මේ උසස් පෙළ විෂයක් හැටියට තොරතුරු හා sannivedana තාක්ෂණය විෂය හැදෑරීමේ අවකාශය අත් වෙලා තිනවා. ඒ නිසා අපි කල්පනා කළා අපේ රේඩියෝ තක්සලාවෙන් උසස් පෙළ තොරතුරු හා sannivedana තාක්ෂණය වෙනුවෙනුත් හෝරාවකට ආසන්න කාලයක් අද දවසේ වෙන් කරන්න. ඉතින් මේ සඳහා සම්පත්දායකත්වයේ සපයන්නට අපිත් එක්ක එකතු වුණු සම්පත්දායක ඇදුරුතුමන් දැන් මැදිරියේ ඉන්නවා. ආයුබෝවන් කියලා පිළිගන්නවා පවරින්දු සහන්සිත්. ආයුබෝවන්. එතුමා ගැන විශේෂයෙන් මතක් කරනවා නම් ශ්‍රී ලංකා උසස් තාක්ෂණ අධ්‍යාපන ආයතනයේ මේ විෂය සම්බන්ධ බාහිර කතිකාචාර්යවරයෙක් හැටියට කටයුතු කරනවා. ඒ වගේම තොරතුරු තාක්ෂණ ශාස්ත්‍රයේ ඒ වගේම මේ තොරතුරු හා sannivedana තාක්ෂණ විෂයේ ඉතා ප්‍රවීණ දේශක මහතෙක් හැටියටත් කටයුතු කරනවා. ඉතින් දරුවනේ එහෙමනම් කාල වේලාව ඉක්ම යන නිසා ඉක්මනින්ම අපේ ඇදුරුතුමාට අවස්ථාව ලබා දෙමු. අපි සම්බන්ධ වෙන්නේ අපොස උසස් පෙළ තොරතුරු හා sannivedana තාක්ෂණය සම්බන්ධ පාඩම එක්ක. බොහොම ස්තුතියි සනත් මහත්තයා. අයිබෝවන් දුවේ පුතේ අද අපි එකතු වෙන්නේ රජරට සේවය මගින් පවත්වාගෙන යන සිප් සවිය විශේෂ අධ්‍යාපනික විකාශයේ තවත් එක් වැඩසටහනක් එක්ක. කලින් දවසේ දුවේ පුතේ මම ඔබ හම්බෙන්න ආවා තුන්වෙනි පාඩම උසස් පෙළ විෂය නිර්දේශයේ ICT විෂයේ තුන්වෙනි පාඩමේ මුල කොටස මම ඔබට කියලා දුන්නා. එදා අපි පාඩමේ අවසන් කොටස කතා කරන්න හිටියත් වෙලාව අපිට තිබෙන්නේ නැති නිසා අපිට ඒ කොටස හරියට කරගන්න බැරි වුණා. ඒ නිසා මම සූදානම් වුණා අද මේ වැඩේ ඉතුරු ටික කරලා ඉවර කරන්න. හැබැයි ඒ ටික කරන්න කලින් මම ඔබට පුංචි පණිවිඩයක් දෙන්නම්. ඔබ අහලා තියෙනවද පුතේ ජාතික වීරයෝ ගැන? ජාතික වීරයෝ කිව්වම ඔබට දැන් මේ වෙලාවේ ලිස්ට් එකක් ඔලුවට එනවා ඇති. මේ ජාතික වීරයෝ හැමෝම අපේ රට රැක ගන්න ලේ දාඩිය හෙලලා ඔබට මතක ඇති කොහොමද ඔබ අහලා ඇති කොහොමද යාලා වැඩ කරේ කියලා. හැබැයි මෙන්න පුතේ ඔබට දැන් අවස්ථාවක් ඇවිල්ලා තියෙනවා ජාතික වීරයෙක් වෙන්න. කොහොමද ඔබ ජාතික වීරයෙක් වෙන්නේ? ඔබට ජාතික වීරයෙක් වෙන්න කරන්න තියෙන්නේ බොහෝම පොඩි දෙයයි. මොකක්ද දන්නවද? ගෙදරට වෙලා ඉන්න පුතේ. ගෙදරට වෙලා ඉන්න ඔබ අනිවාර්යයෙන්ම ජාතික වීරයෙක් තමයි. මොකද ඔබ කොරෝනා රෝගය පැතිරෙන එක වළක්වන්න ඔබේ උපරිම දායකත්වය දීලා තියෙන්නේ. ඒ නිසා ඔබ අනිවාර්යයෙන්ම මේ දවස්වල හැමතැනින්ම ඇහෙනවා වගේ හැමෝම කියනවා වගේ ගෙදරට වෙලාම ඉන්න. ගෙදරට වෙලාම ඉඳලා ඔබේ ආරක්ෂාව ඔබ තහවුරු කරන්න, අනිත් අයගේ ආරක්ෂාව තහවුරු කරගන්න ඔබේ උදව්ව දෙන්න ගෙදරටලා ඉඳලා. හොඳයි. දැන් මේ කතාව ඔළුවේ තියාගන්න ගමන් අපි දැන් පටන් ගන්න යන්නේ පුතේ තුන්වෙනි පාඩමේ අපිට තියෙනවා ලකුණුවත් ප්‍රමාණය සහ ඒ වගේම එකෙහි අනුපූරකය දෙකෙහි අනුපූරකය කියන කතන්දර ටික මේවා උගන්වන්න තමයි මම ඔයාට ලෑස්ති වෙන්නේ.
එතකොට අර හැම වෙලේම අපි හැමදාම කියනවා වගේ ඔබ මේක අපි ශ්‍රව්‍ය මාධ්‍යයකින් විතරක් විකාශනය කරන නිසා ඔබට සිද්ධ වෙනවා පුතේ කොලයක් පෑනක් ඔබේ අතට ගන්න අරගෙන මම මේ කියන ඒවා ලියන්න සූදානම් වෙන්න. එහෙම නැති වුණොත් අපිට මේක චුට්ටක් කරගෙන යන්න අපහසු වෙනවා. ඒ නිසා මේ වැඩේ පටන් ගන්න කලින් කොලයක් පෑනක් ඔබේ අතට ගන්න පුතේ අරගෙන ලෑස්ති වෙන්න අපි මේ වැඩේ කරන්න. හොඳයි. මුලින්ම අපි කතා කරමු ලකුණුවත් ප්‍රමාණය කියන්නේ මොකක්ද කියලා. මේකට අපි ඉංග්‍රීසියෙන් කියනවා පුතේ signed magnitude කියලා. signed magnitude ලකුණුවත් ප්‍රමාණය. එතකොට මේ ලකුණුවත් ප්‍රමාණය කියන එක පුතේ අපි පාවිච්චි කරන්නේ කිසියම් ද්විමය සංඛ්‍යාවක එහෙම නැත්නම් කිසියම් බිටු ධාරාවක ධන භාවය හෝ ඍණ භාවය දැක්වීම සඳහා තමයි මේ ලකුණුවත් ප්‍රමාණය කියන එක පාවිච්චි කරන්නේ. එතකොට කලින් පාඩමේදී අපි පොඩ්ඩක් කතා කරලා තියෙන්නේ ද්විමය සංඛ්‍යාවල භාවිතාව කොහොමද? ඇයි ද්විමය සංඛ්‍යා අපිට අවශ්‍ය වෙන්නේ කියන කතන්දරය ගැන ඔබට මතක ඇති. මම ඔබට කිව්වා පරිගණකය කියන්නේ සංඛ්‍යාංක උපාංගයක්. එතකොට පරිගණකය ඇතුලේ වෙන හැම වැඩක්ම වෙන්නේ එකෙහි ඒවා සහ බිඳුහි වේවා එහෙම නැත්නම් එකිනෙකට වෙනස් වෝල්ටීයතා මට්ටම් දෙකක් අනුසාරයෙන් තමයි පරිගණකය ඇතුලේ වෙන දේවල් ටික වෙන්නේ. ඒ නිසා අපිට ද්විමය සංඛ්‍යා පද්ධතිය කියන එක ගොඩක් වැදගත් කියන කතාවත් මම ඔබට කිව්වා. එතකොට දැන් අද මේ මම කියන්න යන්නේ ඒ වගේ තියෙන ද්විමය සංඛ්‍යාවක ධන භාවය හෝ ඍණ භාවය දැක්විය හැකි ආකාරයක් ගැන. එතකොට ලකුණුවත් ප්‍රමාණයට අනුව කිසියම් ද්විමය සංඛ්‍යාවක ධන භාවය හෝ ඍණ භාවය අපිට දක්වන්න පුළුවන් ඒ සංඛ්‍යාවේ වැඩිම වෙසෙසි බිටුව most significant bit එක පාවිච්චි කරලා. දැන් ඔබට සමහර විට අදහසක් නැතුව ඇති මොකද්ද මේ වැඩිම වෙසෙසි බිටුව කියලා කියන්නේ. එතකොට දැන් අපි ගත්තොත් එහෙම පුතේ කිසියම් ද්විමය සංඛ්‍යාවක් මේ ද්විමය සංඛ්‍යාවේ වම් අත පැත්තේ කෙළවරේම තියෙන බිට් එක තමයි වැඩිම වෙසෙසි බිටුව කියලා කියන්නේ. කොහොමද? වම් අත පැත්තේ කෙළවරේම තියෙන බිට් එකට අපි කියනවා වැඩිම වෙසෙසි බිටුව most significant bit එක. එතකොට වැඩිම වෙසෙසි බිටුව ගැන කියපු නිසා මම කියන්නම් අඩුම වෙසෙසි බිටුව ගැනත්. අඩුම වෙසෙසි බිටුව කියලා කියන්නේ කිසියම් ද්විමය සංඛ්‍යාවක දකුණු අත පැත්තේ කෙළවරේම තියෙන බිටුව. අපි ඒකට ඉංග්‍රීසියෙන් කියනවා right most bit එක. එතකොට වැඩිම වෙසෙසි බිටුවට අපි ඉංග්‍රීසියෙන් කියනවා left most bit එක කියලා. පැහැදිලිද මේ කතාව? එතකොට ලකුණුවත් ප්‍රමාණය ගැන අපි කතා කරද්දී පුතේ අනිවාර්යයෙන්ම අපිට සිද්ධ වෙනවා වැඩිම වෙසෙසි බිටුව පාවිච්චි කරන්න. මේ වැඩිම වෙසෙසි බිටුව පාවිච්චි කළා තමයි මේ සංඛ්‍යාවේ ධන භාවය හෝ ඍණ භාවය අපි දක්වන්නේ. හොඳයි. අපි පුංචි උදාහරණයක් ගමු. ගන්නකො පුතේ ධන 5 කියන සංඛ්‍යාව. අපිට ධන ලකුණ අපි පැත්තකින් තියමු. 5 කියන සංඛ්‍යාව ගන්නකො. 5 කියන සංඛ්‍යාව අපි ලකුණුවත් ප්‍රමාණය මගින් නිරූපණය කරන්න අපිට අවශ්‍ය නම් අපි මුලින්ම කරන්න ඕනේ මේ 5 කියන සංඛ්‍යාව ද්විමය සංඛ්‍යාවක් විදිහට ලියා ගන්න ඕනේ. ද්විමය සංඛ්‍යාවක් විදිහට. එතකොට කොහොමද මේ 5 කියන සංඛ්‍යාව ද්විමය සංඛ්‍යාවක් විදිහට ලියාගන්නේ? ඔබට මතක ඇති මම කලින් පාඩමේ කියලා දුන්නා දශමය සංඛ්‍යාවක් කොහොමද ද්විමය සංඛ්‍යාවක් බවට හරවන්නේ කියලා. ඒ නිසා මම ගොඩක් ඒ ගැන මෙතනදී කියන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඔබට මතක ඇති මම මේ කියපු කතාව. එතකොට 5 කියන දශමය සංඛ්‍යා පද්ධතියේ තියෙන සංඛ්‍යාව එහෙම නැත්නම් අපිට තේරෙන විදිහට කිව්වොත් 10 පාදයෙන් තියෙන සංඛ්‍යාව අපි මේක ද්විමය සංඛ්‍යා පද්ධතියට හරවන්නේ කොහොමද? ඒක බෙදන්න ඕනේ දෙකෙන් බෙදාගෙන යන්න ඕනේ. ඔබට මතක ඇති. එතකොට එහෙම බෙදාගෙන යන හැම පියවරකදීම මොකද්ද ලියන්න ඕනේ? බෙදාගෙන යන හැම පියවරකදීම අපි ඒකේ ඉතුරු වෙන අගය කොච්චරක්ද? ඉතුරු වෙන්නේ කීයක්ද කියලා ඒක ඉස්සරහින් ලියලා ඒ බිටු ටික යට ඉඳන් උඩට ලියලා තමයි අපි ඒ සංඛ්‍යාවේ ද්විමය නිරූපණය ගන්නෙ. දැන් ඔන්න ඔබට ඔළුවේ ඇඳෙනවා ඇති මම මේ කතාව කියද්දි කොහොමද මේක හදන්නේ කියලා. හොඳයි. 5 කියන එකේ ද්විමය නිරූපණය ඔබට ලැබෙයි පුතේ 1.1 කියලා. හරි නේද? ඒක නේද ඔබට ආවේ? 1.1. හරි.
දැන් අපි මේ සංඛ්‍යාව ධන සංඛ්‍යාවක් විදිහට නිරූපණය කරනවා නම් ලකුණුවත් ප්‍රමාණයට අනුව අපිට සිද්ධ වෙනවා මේ පිටු ධාරාවට තව පිටුවක් එකතු කරන්න. ඒ මොකටද? ඇයි පුතේ නැත්තම් දැනට අපි ගාව තියෙන අපි හිතමු දැන් අපිට ආපු 1.1 කියන එකෙන් අපි ඒකේ තියෙන මේ වැඩිම විශේෂ පිටුව වෙනස් කරනවා කියලා. ඒකේ තියෙන වැඩිම විශේෂ පිටුව වෙනස් කරොත් එහෙම ඒ සංඛ්‍යාවේ අගය වෙනස් වෙනවා. ඒ නිසා අපි මොකද කරන්නේ? ඒ නිසා පුතේ අපි ඒකට අලුතෙන් බිට් එකක් එකතු කරනවා වැඩිම වෙසෙසි බිටුව වෙන විදිහට. අලුතින් බිට් එකක් එකතු කරනවා. එතකොට මේ සංඛ්‍යාව ධන සංඛ්‍යාවක් නිසා ලකුණුවත් ප්‍රමාණයට අනුව අපි ධන සංඛ්‍යා නිරූපණය කරද්දී එකතු කරන්න ඕනේ බිඳුව. බිඳුව මගින් තමයි පුතේ ධන සංඛ්‍යා අපි නිරූපණය කරන්නේ ලකුණුවත් ප්‍රමාණය කියන සංකල්පයට අනුව. දැන් එතකොට පුතේ බිඳුව කියන බිට් එක ඔබ එකතු කරන්න මේ සංඛ්‍යාවේ වැඩිම වෙසෙසි බිටුව විදිහට. තව විදිහකට කිව්වොත් එහෙම වම් අත පැත්තේ කෙළවරේම බිටුව විදිහට බිඳුව කියන බිට් එක එකතු කරන්න. එතකොට 5 කියන එකට එක ඔබට ලැබෙනවා බිට් 4කින්. කොහොමද ලැබෙන්නේ පුතේ? 0.1 0.1. දැන් ඔබට මේ ලැබිලා තියෙන්නේ ධන 5 කියන සංඛ්‍යාවේ ලකුණුවත් ප්‍රමාණයට අනුව අපි කරන නිරූපණය. දැන් ඕකම ඍණ 5 කොහොමද පුතේ අපි නිරූපණය කරන්නේ? දැන් ධන 5 කියන එකේ ධන භාවය අපි නිරූපණය කරන්නේ බිඳුව කියන ඉලක්කම පාවිච්චි කරලා නම් අපි කොහොමද ඍණ 5 කියන එකේ ඍණ භාවය නිරූපණය කරන්නේ? මොකක්ද අපිට පාවිච්චි කරන්න වෙන්නේ? ඍණ භාවය නිරූපණය කරන්න අපිට පාවිච්චි කරන්න සිද්ධ වෙනවා පුතේ 1 කියන බිට් එක. කොහොමද අපි ඒක එකතු කරන්නේ? 1 කියන බිට් එක ඒ සංඛ්‍යාවේ වැඩිම වෙසෙසි බිටුව විදිහට අපි එකතු කරන්න ඕනේ. පැහැදිලිද ඔබට? එතකොට 5 කියන එක අපි කලින් හොයාගත්තා 1.1. මේ සංඛ්‍යාවට වැඩිම වෙසෙසි බිටුව වෙන පරිදි අපි එකතු කරනවා 1 කියන බිට් එක. එතකොට ඍණ 5 කියන සංඛ්‍යාව කොහොමද අපි පෙන්වන්නේ? 1.1. එතකොට 1.1 කියන එකෙන් අපිට නිරූපණය කරනවා පුතේ අදාළ සංඛ්‍යාව. අදාළ සංඛ්‍යාව නිරූපණය කරනවා 1.1 කියන එකෙන්. එතකොට ඒකට මුලින් තියෙන එකෙන් නිරූපණය කරනවා මේ සංඛ්‍යාව ඍණ සංඛ්‍යාවක් කියන එක. පැහැදිලිද ඔබට? හොඳයි. බොහොම හොඳයි. දැන් ඔබට අදහසක් තියෙනවා ලකුණුවත් ප්‍රමාණයට අනුව අපි කොහොමද කිසියම් සංඛ්‍යාවක් නිරූපණය කරන්නේ කියන කතන්දරේ. එතකොට පුතේ අපි හරි විදිහට ගත්තොත් එහෙම ලකුණුවත් ප්‍රමාණය මගින් කරන්නේ වැඩිම වෙසෙසි බිටුව පාවිච්චි කරලා ඊට පසුව තියෙන බිටු වලින් නිරූපණය කරන සංඛ්‍යාවේ අගය ධන සංඛ්‍යාවක්ද ඍණ සංඛ්‍යාවක්ද කියලා දක්වන එක තමයි පුතේ මේ ලකුණුවත් ප්‍රමාණය මගින් කරන්නේ. මං හිතනවා ඔබට දැන් ලකුණුවත් ප්‍රමාණය ගැන කිසියම් අදහසක් එන්නේ නැති කියලා. එතකොට ලකුණුවත් ප්‍රමාණය අනුව ධන සංඛ්‍යා දැක්වීමේදී අපි පාවිච්චි කරන්නේ බිඳුව වැඩිම වෙසෙසි බිටුව විදිහට. ඍණ සංඛ්‍යාවක් දැක්වීමේදී අපි පාවිච්චි කරන්නේ 1 වැඩිම වෙසෙසි බිටුව විදිහට. පැහැදිලි නේද ඔබට? හොඳයි පුතේ. දැන් ඊළඟ එක අපි බලමු ලකුණුවත් ප්‍රමාණය ගැන අපි කතා කරේ. ඊළඟට අපිට තව එකක් තියෙනවා එකෙහි අනුපූරකය කියලා එකක්. අපි මේකට ඉංග්‍රීසියෙන් කියනවා ones complement කියලා. මෙන්න මේක ගැන අපිට ඉගෙන ගන්න තියෙනවා. අපිට උසස් පෙළ විෂය නිර්දේශය නම් තියෙන්නේ බිටු 8හි එකෙහි අනුපූරකය. කියන්නේ 8 bit පාවිච්චි කරලා එකෙහි අනුපූරකය නිරූපණය කරන්න තමයි තියෙන්නේ. හොඳයි. මම ඔබට මුලින් කියලා දෙන්නම් කොහොමද දීලා තියෙන සංඛ්‍යාවක් එකෙහි අනුපූරකයට අපි පත් කරන්න කියලා. දැන් මේකෙත් පුතේ අපිට ධන සංඛ්‍යා එකෙහි අනුපූරකයට පත් කරන්නත් පුළුවන්, ඍණ සංඛ්‍යා එකෙහි අනුපූරකයට පත් කරන්නත් පුළුවන්, ගැටලුවක් නැහැ. මොන සංඛ්‍යාව පත් කරන්න ගියත් අපි මුලින්ම කරන්න ඕනේ මේ දීලා තියෙන සංඛ්‍යාව ද්විමය විදිහට බිට් 8කින් ලියා ගන්න එක. දීලා තියෙන සංඛ්‍යාව
ද්විමය විදිහට බිට් 8කින් ලියා ගන්න ඕනේ. ඕක තමයි අපේ පළවෙනි පියවර. හොඳයි. අපි උදාහරණයක් එක්කම ගමු. ගන්න පුතේ ඔබේ කොලේ පෑනේ අතට අරගෙන 15 කියන සංඛ්‍යාව ද්විමය සංඛ්‍යාවක් විදිහට හරවන්න. ඔබට උත්තරය ලැබෙයි 1 1 1 1 කියලා. එතකොට මේ ඔබට හම්බෙලා තියෙන්නේ 15 කියන සංඛ්‍යාවේ ද්විමය නිරූපණය. එතකොට ඔබට මේ ලැබුණ ද්විමය නිරූපණය දෙවෙනි පියවර විදිහට කරන්න ඕනේ. මේක බිටු 8කින් ලියා ගන්න ඕනේ. එතකොට බිටු 8කින් කොහොමද අපි මේ ලියන්නේ? බිට් 4ක් තියෙන එක බිට් 8ක් කරන්නේ කොහොමද? අපිට පුළුවන් පුතේ මේකේ ඉස්සරහට බින්දු ටිකක් දාන්න. මොකද ඔබ දන්නවා ඉස්සරහට බින්දු ටිකක් දැම්මට මේ සංඛ්‍යාවේ අගය වෙනස් වෙන්නේ නැහැ. මම ඉස්සරහට කියලා අදහස් කරේ පුතේ ඔබේ වම් අත පැත්තට බින්දු ටිකක් එකතු කරා කියලා මේ සංඛ්‍යාවේ අගය වෙනස් වෙන්නේ නැහැ. ඔබට පැහැදිලි නේද? හැබැයි ඔබ මේ බින්දු දකුණු අත පැත්තට එකතු කරොත් මොකද වෙන්නේ? ඔබේ සංඛ්‍යාවේ අගය වෙනස් වෙනවා. එහෙනම් ඔබට කරන්න තියෙන්නේ වම් අත පැත්තට බින්දු දාගෙන යන්න මේ මුළු සංඛ්‍යාවේ බිට් 8ක් එකතු වෙනකන්. එහෙම නැත්නම් බිට් 8ක් වෙනකන් මේ සංඛ්‍යාව. දැන් ඔබට ඇවිල්ලා තිබ්බේ 1 1 1 1 මේ බිට් 4ට බිට් 8ක් වෙන්න ඉස්සරහට අපිට දාන්න සිද්ධ වෙනවා තව බින්දු 4ක්. එහෙනම් 15 කියන සංඛ්‍යාව බිට් 8කින් අපි ලියාගන්නේ කොහොමද? 0යි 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 1යි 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 1. ඔන්න එහෙනම් දැන් කිසියම් සංඛ්‍යාවක් එකෙහි අනුපූරක ආකාරයට පත් කරන්න ඕන පළවෙනි වැඩේ අපි කරලා ඉවරයි. හොඳයි. දැන් ඊළඟට අපිට කරන්න තියෙන වැඩේ තමයි අපි බලන්න ඕන මේ අපිට දීලා තියෙන සංඛ්‍යාව ධන සංඛ්‍යාවක්ද එහෙම නැත්නම් ඍණ සංඛ්‍යාවක්ද කියලා. මේ දීලා තියෙන සංඛ්‍යාව ධන සංඛ්‍යාවක් නම් එතනින් එහාට පුතේ අපිට ගානේ හදන්න දෙයක් නැහැ. 15 අර අපි ගත්ත බිට් 8 ඒ විදිහටම තියන්නයි තියෙන්නේ. පැහැදිලිද ඔබට? හොඳයි. එහෙනම් දැන් මේ දීලා තියෙන සංඛ්‍යාව ධන 15 නම් ධන 15 එකෙහි අනුපූරක නිරූපණය කොහොමද වෙන්නේ? 0යි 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 1යි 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 1. මම ඔය ඔබට කිව්වේ 15 කියන ධන 15 කියන සංඛ්‍යාවේ එකෙහි අනුපූරක නිරූපණය. දැන් ඔය සංඛ්‍යාවෙත් බලන්නකො පුතේ. ඔය සංඛ්‍යාවෙත් වැඩිම වෙසෙසි බිටුව MSD කියන එකේ අගය කීයද? MSD කියන එක අනිවාර්යයෙන්ම 0යි නේද? MSD කියන එක 0යි කියලා කියන්නේ මෙතනින් නිරූපණය වෙලා තියෙන්නේත් ධන සංඛ්‍යාවක් කියන එක පැහැදිලි නේද ඔබට? ඒක අපිට දැන් තේරුම් ගන්න පුළුවන්. දැන් අපි යමුකෝ පුතේ ඊළඟට ඍණ සංඛ්‍යාවක් කොහොමද නිරූපණය කරන්න කියන කතන්දරේට. ඍණ සංඛ්‍යාව නිරූපණය කරන්නේ අපි අර බිට් 8කින් ලියාගත්ත සංඛ්‍යාවේ බිට් 8කින් ලියාගත්ත සංඛ්‍යාව ඇතුලේ තියෙන බිඳුවේහි බිට් එකෙහි බිට් බවට හරවන්න ඕනේ. එකෙහි බිට් බිඳුවේහි බිට් බවට හරවන්න ඕනේ. ඒ කියන්නේ ඔක්කොම අනිත් පැත්ත ගහන්න ඕනේ. ඕක තමයි තේරෙන භාෂාවකින් කිව්වොත් එහෙම කරන්න තියෙන්නේ. දැන් ඔන්න බලන්න අර සංඛ්‍යාව අපිට තිබ්බ 15 කියන එක 0යි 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 1යි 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 1. දැන් ඕකේ තියෙන බිටු ටික ඔය බිටු ධාරාවේ තියෙන බිටු ටික අනිත් පැත්ත ගහන්න ඕනේ. එතකොට කොහොමද අනිත් පැත්ත ගහන්නේ? 1යි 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 0යි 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 0යි. පැහැදිලිද ඔබට වෙච්ච දේ? 15 කියන සංඛ්‍යාවේ තිබ්බ බිඳුවේ බිට් ටික එකෙහි බිට් බවට හරවන්න ඕනේ. එකෙහි බිට් ටික බිඳුවේ බිට් බවට හරවන්න ඕනේ. දැන් ඇයි අපි මෙහෙම කරේ? අපිට අවශ්‍ය වුණා පුතේ ඍණ 15 කියන සංඛ්‍යාවේ එකෙහි අනුපූරක නිරූපණය ගන්න. ඍණ 15 කියන සංඛ්‍යාවේ එකෙහි අනුපූරක නිරූපණය ගන්න අපිට අවශ්‍ය වෙච්ච නිසා තමයි අපි ඒ විදිහට අනිත් පැත්ත ගහන වැඩේ කරේ. අපි ඕකට කියනවා ෆ්ලිප් කරනවා කියලා. එක එක නම් වලින් පුතේ ඔබ මේක අහලා තියෙන්න පුළුවන්. හැබැයි කරන්නේ එකම දේ. මොකද්ද කරන්නේ? බිඳුවේ බිට් ටික අනිත් පැත්ත ගහන එක. ඒ කියන්නේ බිඳුවේ බිට් ටික එකෙහි බිට් බවට හරවන එක. එකෙහි බිට් බිඳුවේ බිට් බවට හරවන එක තමයි කරන්නේ. දැන් මම කියපු කරුණු දෙක මම ආපහු සාරාංශගත කරන්නම් මෙතනදී.
කිසියම් සංඛ්‍යාවක් ධන සංඛ්‍යාවක් එකෙහි අනුපූරක ආකාරයෙන් අපිට නිරූපණය කරන්න අවශ්‍යයි නම් අපිට කරන්න තියෙන්නේ ඒ අදාළ සංඛ්‍යාව බිට් 8කින් ලියන එක විතරයි. හැබැයි කිසියම් ඍණ සංඛ්‍යාවක් අපිට එකෙහි අනුපූරක ආකාරයකින් නිරූපණය කරන්න වුණොත් මේ සංඛ්‍යාව ඇතුලේ තියෙන එකෙහි බිට් බිඳුවේ බිට් බවට හරවන්න ඕනේ. බිඳුවේ බිට් එකෙහි බිට් බවට හරවන්න ඕනේ. පැහැදිලිද ඔබට? මං හිතනවා වැඩේ පැහැදිලි ඇති කියලා. හොඳයි. දැන් අපි ගමු පුතේ තව සංඛ්‍යාවක්. අපි ගමු 10 කියන සංඛ්‍යාව ගමු. 10 කියන සංඛ්‍යාව. ඔබ මේක හරවන්න උත්සාහ කරන්න තනියෙන්. මොකද කරන්න තියෙන්නේ? මේ සංඛ්‍යාව බිට් 8කින් ලියා ගන්න, ද්විමය විදියට හරවලා බිට් 8කින් ලියා ගන්න. අවසානයේ මේකේ තියෙන බිඳුවෙහි ඒවා ටික එකෙහි ඒවා බවට හරවන්න, එකෙහි ඒවා ටික බිඳුවේ ඒවා බවට හරවන්න. දැන් ඔබට ලැබෙනවා ඍණ 10 කියන සංඛ්‍යාවේ එකෙහි අනුපූරක නිරූපණය. මං හිතනවා ඔබට පැහැදිලි වෙන්නේ නැති කියලා. එතකොට දැන් බලන්න පුතේ ඔය අපි ඍණ සංඛ්‍යාව එකේ අනුපූරකයට දාපු එකේ උත්තරේ දිහා චුට්ටක් බලන්න. මේ උත්තරේ ඔබට පේනවා ඇති මේකෙත් වැඩිම වෙසෙසි බිටුවේහි අගය මොකද්ද? MSD එකේ අගය සමා වෙන්න MSB එකේ අගය. MSD කියන්නේ පුතේ වෙන එකක්. MSB එකේ අගය බලන්න කීයද කියලා ඔබට ලැබෙන්නේ 1. ඒ කියන්නේ මේ නිරූපණය කරලා තියෙන්නේ ඍණ සංඛ්‍යාවක්. මතක් කරගන්න ලකුණුවත් ප්‍රමාණයට අනුව ඍණ සංඛ්‍යා නිරූපණය කරද්දී අපි වැඩිම වෙසෙසි බිටුව විදියට එකතු කරන්නේ 1. එතකොට මේ ඍණ 15 කියලා ආපු එකේ වැඩිම වෙසෙසි බිටුව අපි ඔකට කියනවා සයින් බිට් එක කියලාත් කියනවා. අපි එකෙන් සංඛ්‍යාවේ ධන භාවය හෝ ඍණ භාවය නිරූපණය කරන නිසා සයින් බිට් එකේ අගය 1 වෙලා තියෙනවා. එහෙනම් මේ තියෙන්නේ ඍණ 15 කියන එක ඔබට දැන් පැහැදිලිව තේරුම් ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඊළඟට එකෙහි අනුපූරකය ගැන කතා කරද්දි පුතේ ඔබට ඉගෙන ගන්න තියෙන තවත් එකක් තමයි එකෙහි අනුපූරකය පාවිච්චි කරලා සංඛ්‍යා ආකලනය කරන එක. සංඛ්‍යා එකතු කරන එක. එකතු කරනවා කිව්වට පුතේ අපි මේකේ ධන සංඛ්‍යාවක් සමග ඍණ සංඛ්‍යාවක් තමයි එකතු කරන්නේ. මම උදාහරණයක් ඔබට කියන්න. දැන් අපි ගත්තොත් එහෙම 20 ඍණ 10 කියන ඒ ගණිතමය කර්මය ගත්තොත් එහෙම 20 ඍණ 10 කියන එක ඕක සමාන වෙනව නේද පුතේ 20 ධන ඍණ 10 කියන එකට. ඔබට මං කියන එක පැහැදිලිද? 20 ඍණ 10 කියන එක සමානයි 20 ධන ඍණ 10 කියන එකට. ඒ කියන්නේ අපිට මේ සංඛ්‍යා අඩු කිරීම කරන්න තියෙන ඒවා එකතු කිරීමක් විදිහට කරගැනීමේ හැකියාවක් මෙතනදී ලැබිලා තියෙනවා කියලා ඔබට දැන් පැහැදිලි වෙනවා ඇති. එකේ අනුපූරකය පාවිච්චි කරලා අපිට පුළුවන් සංඛ්‍යා අඩු කිරීම විදිහට දීලා තියෙන ඒවා එකතු කිරීමක් විදිහට කරගෙන යන්න. මං උදාහරණ ගානක් ඔබට හදලා පෙන්නන්නම්. මේකෙත් පුතේ අපිට විශේෂිත වූ ක්‍රමයක් තියෙනවා. මේ ක්‍රමේ පාවිච්චි කරලා තමයි අපි මේ සංඛ්‍යා එකතු කිරීම එහෙම නැත්නම් මේ අඩු කිරීම කියන වැඩේ කරන්න ඕනේ. හොඳයි. අපි ගමු පුතේ 15 ඍණ 10 කියන එක. 15 ඍණ 10. එහෙනම් අපේ පළවෙනි පියවර විදිහට අපිට සිද්ධ වෙනවා ඔය කියලා තියෙන සංඛ්‍යා දෙකම එකෙහි අනුපූරක ආකාරයෙන් ලියා ගන්න. දැන් අර මම කලින් කිව්ව කරුණත් එක්ක ඔබට එකපාරට ඔලුවට එනවා ඇති 15 ඍණ 10 කියන එක සමාන වෙනවා මොකේද? 15 ධන ඍණ 10 කියන එකට. 15 ධන ඍණ 10 කියන එකට සමාන වෙනවා 15 ඍණ 10 කියන එක. එහෙනම් අපිට කරන්න තියෙන පළවෙනි වැඩේ තමයි 15 කියන සංඛ්‍යාවේ එකෙහි අනුපූරක නිරූපණය අපි ලියාගෙන ඉන්න ඕනේ. ඊට පස්සේ අපිට කරන්න තියෙන වැඩේ තමයි පුතේ ඍණ 10 කියන සංඛ්‍යාවේ එකෙහි අනුපූරක නිරූපණය අපි ලබා ගන්න ඕනේ. එහෙනම් අපි මේක පියවරෙන් පියවර කරගෙන යමු. ගන්න පුතේ 15 කියන සංඛ්‍යාව. 15 කියන සංඛ්‍යාවේ ද්විමය නිරූපණය මොකද්ද? අපි ඉස්සෙල්ලා හැදුවා මොකක්ද ආවේ? 1 1 1 1
මේ මම කිව්වේ ඔබට 15 කියන සංඛ්‍යාවේ ද්විමය නිරූපණය. දැන් මේක අපි බිටු 8කින් මේ වැඩේ අපි කරගෙන යන්නේ. එහෙනම් මේකේ බිටු 8ක් වෙන්න මේ 15 කියන සංඛ්‍යාවේ ද්විමය නිරූපණයේ වම් අත පැත්තට බිටු 4ක් එකතු කරන්න. එහෙනම් 15 කියන සංඛ්‍යාව අපිට එනවා කොහොමද? 0යි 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 1යි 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 1. පැහැදිලිද ඔබට? හොඳයි. මේ සංඛ්‍යාව ධන සංඛ්‍යාවක් නිසා මේ තියෙන්නේ ධන 15 නිසා මම එතනින් එහාට මුකුත් කරන්නේ නැහැ. මේක මෙහෙමම තියෙනවා. මොකද ඒකට හේතුව ධන සංඛ්‍යාවක් අපි දෙකෙහි අනුපූරක ආකාරයෙන් නිරූපණය කරද්දී වෙන දේවල් කිසි දෙයක් අපිට කරන්න අවශ්‍ය නැහැ. ඒ අදාළ සංඛ්‍යාව ද්විමය සංඛ්‍යාවක් බවට පත් කරලා බිට් 8කින් ලිව්වනම් ඇති. හොඳයි. දැන් ඊළඟට අපි මොකද්ද පුතේ ගන්න ඕනේ? ඊළඟට අපිට ගන්න සිද්ධ වෙනවා කීයද? ඍණ 10 කියන සංඛ්‍යාවේ එකෙහි අනුපූරක නිරූපණය. ඍණ 10 කියන සංඛ්‍යාවේ එකෙහි අනුපූරක නිරූපණය ඊළඟට අපිට ගන්න සිද්ධ වෙනවා. හොඳයි. 10 කියන සංඛ්‍යාව ද්විමය සංඛ්‍යාවක් විදිහට ලිව්වම කොහොමද පුතේ එන්නේ? 1යි 0යි 1යි 0. මේක බිට් 8කින් ලිව්වම 0යි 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 1යි 0යි 1යි 0. දැන් උන්න 10 කියන සංඛ්‍යාවේ ද්විමය නිරූපණය අපි බිට් 8කින් අරන් තියනවා. හැබැයි අපිට මෙතෙන්ට අවශ්‍ය වෙන්නේ 10 කියන සංඛ්‍යාවේ ද්විමය නිරූපණය නෙවෙයි පුතේ. අපිට මෙතෙන්ට අවශ්‍ය වෙන්නේ මොකද්ද? ඍණ 10 කියන සංඛ්‍යාවේ ද්විමය නිරූපණය තමයි අපිට මෙතෙන්ට අවශ්‍ය වෙන්නේ. එහෙනම් අපේ ඊළඟ පියවර වෙන්නේ මොකද්ද? එකෙහි අනුපූරක ආකාරයට අනුව මේක කරද්දී අපේ ඊළඟ පියවර වෙන්නේ අපි මේක හරවන්න ඕනේ. එහෙම නැත්නම් මම මෙහෙම කියන්නම්. මේක ඇතුලේ තියෙන බිඳුෙහි බිට් අපි හරවන්න ඕනේ එකෙහි බිට් බවට. එකෙහි බිට් ටික අපි හරවන්න ඕනේ බිඳුෙහි බිට් බවට. එහෙනම් ඔන්න මම ආයෙ කියනවා අපිට ආව සංඛ්‍යාව 0යි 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 1යි 0යි 1යි 0. මේක හරවන අනිත් පැත්තට 1යි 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 0යි 1යි 0යි 1. ඔන්න දැන් පුතේ අපි අරගෙන තියෙන්නේ ඍණ 10 කියන සංඛ්‍යාවේ එකෙහි අනුපූරක නිරූපණය. දැන් අපි ගාව තියෙනවා ධන 15 කියන සංඛ්‍යාවේ එකෙහි අනුපූරක නිරූපණය. ඊළඟට අපි ගාව තියෙනවා ඍණ 10 කියන සංඛ්‍යාවේ එකෙහි අනුපූරක නිරූපණය. 15 ඍණ 10 කියන එක සමාන වුණ නිසා 15 ධන ඍණ 10 කියන එකට මම කරන්නේ 15හි එකෙහි අනුපූරක අගය සහ ඍණ 10හි එකෙහි අනුපූරක අගය මේ අගයන් දෙක එකතු කරන එක තමයි පුතේ මම කරන්නේ ඊළඟට. හොඳයි. දැන් ඔන්න අපි මේ වැඩේ එකතු කරගෙන යමු. එකතු කරගෙන යන්නේ දකුණු අත පැත්තෙන් නම් වම් අත පැත්තට. ඒවා පුතේ අපි සාමාන්‍ය විදිහටම තමයි කරන්නේ. හොඳයි. ඉස්සෙල්ලම අපිට තියෙනවා 1යි 1යි. දැන් ඔබ මේක පුතේ ලියා ගන්න. මේක ලියා ගන්න ඔබේ කොලේ. 15 කියන සංඛ්‍යාවේ නිරූපණය 0යි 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 1යි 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 1. ඍණ 10 කියන සංඛ්‍යාවේ නිරූපණය 1යි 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 0යි 1යි 0යි 1. එකතු කරන්න මේක ලියා ගන්න පුතේ පල්ලෙහායි. හොඳයි. මුලින්ම අපිට වම් අත පැත්තෙම සමා වෙන්න දකුණු අත පැත්තෙම අපිට හම්බෙනවා බිටු දෙකක් 1යි 1. එතකොට 1යි 1යි ද්විමය සංඛ්‍යා පද්ධතියේදී 1යි 1යි එකතු කරාම උත්තරේ කීයද? දැන් පුතේ සාමාන්‍ය විදිහට නම් අපි 1යි 1යි එකතු කරාම අපිට උත්තරේ 2යිනේ. නේද? ඔව්. උත්තරේ 2යි. හැබැයි ද්විමය සංඛ්‍යා පද්ධතිය ඇතුලේ 1යි 1යි එකතු කරාම අපිට 2යි කියලා මෙතන දාන්න පුළුවන්ද? මෙතන දාන්න බෑ. දාන්න බැරි වෙන්න හේතුව මොකද්ද? දාන්න බැරි වෙන්න හේතුව තමයි පුතේ 2 කියන ඉලක්කම අපිට ද්විමය සංඛ්‍යා පද්ධතිය ඇතුලේ පාවිච්චි කරන්න බැහැනේ. අපි පාවිච්චි කරන්න ඕනේ 0 සහ 1 විතරයිනේ. 0 සහ 1 කියන
දෙක පාවිච්චි කරලානේ අපි මේ ද්විමය සංඛ්‍යා පද්ධතියේ අනෙක් සියලු මගයන් ටික පෙන්වන්නේ. ඔබට ඒක මතක ඇතිනේ. එහෙනම් දැන් මෙතන අපිට ඉස්සල්ලාම අවිල්ල තිනවා 1 1 කියලා බිට් දෙකක්. මේ බිට් දෙක අපිට එකතු කරලා මෙතන 2යි කියලා ලියන්න බෑ. ඒ වෙනුවට අපි මොකද්ද කරන්න ඕනේ? 2 කියන සංඛ්‍යාවේ ද්විමය නිරූපණය ගන්න ඕනේ. 2 කියන සංඛ්‍යාවේ ද්විමය නිරූපණය අරගෙන ඒක තමයි මෙතන ලියන්න ඕනේ. හොඳයි. 2 කියන සංඛ්‍යාවේ ද්විමය නිරූපණය කීයද පුතේ? 1යි බිඳුව නේද? 1යි බිඳුව තමයි 2 කියන සංඛ්‍යාවේ 1යි බිඳුව තමයි 2 කියන සංඛ්‍යාවේ ද්විමය නිරූපණය. එතකොට පුතේ දැන් අර ඔබ මතක් කරගන්න අපි 10 පාදයේ සංඛ්‍යා පද්ධතියෙන් එකතු කරගෙන යද්දී අපි 10 આવොත් එහෙම මොකද කරන්නේ? බිඳුව දාලා එකක් එහා පැත්තට අරන් යනව නේද? මතකද ඔබට මේ වැඩේ? 15 આવොත් එහෙම 5 දාලා එකක් එහා පැත්තට අරන් යනවා. දැන් මෙතනත් ඒ වගේ වැඩක් තමයි අපිට කරන්න තියෙන්නේ. 2 කියන සංඛ්‍යාවේ ද්විමය නිරූපණය 1යි බිඳුවනේ. එහෙනම් බිඳුව කියන එක දාලා එකක් අපි එහා පැත්තේ ස්ථානයට අරන් යනවා. අපි ඕකට නමක් දෙනවා. ඕක ඇවිල්ලා ආනතීයයක්. ආනතීයයක්. ඕකට අපි කියන්නේ ආනතීය බිටුවක් කියලා. එතකොට බිඳුව දාලා අපි එහා පැත්තට එකක් අරන් යනවා. එතකොට එහා පැත්තේ තියෙන පුතේ 1යි බිඳුව කියන බිට් දෙකනේ. 1යි බිඳුව එකතු කරාම උත්තරේ 1යිනේ. හැබැයි අපිට අර කලින් පියවරේ ආපු ආනතීය බිටුවකුත් තියෙනවනේ පුතේ මෙතන. එහෙනම් 1යි බිඳුවයි කියන්නේ 1යි. ඒකට ආයෙත් එකක් එකතු වුණාම ආයෙත් ඒක දෙක වෙනවා. පැහැදිලි නේද ඔබට? ඊළඟට දැන් එහෙනම් මෙතනත් අපිට කරන්න තියෙන්නේ අර කරපු වැඩේම තමයි බිඳුව දාලා එකක් එහා පැත්තේ ස්ථානයට අරන් යනවා. දැන් ඔබ මේක කොලයක ලියාගෙන නම් ඔබ ඉන්නේ මේ කතන්දරය ඔබට දැන් හොඳටම තේරෙනවා ඇති පුතේ. දැන් අපි මේ කරන්නේ මේ දීලා තියෙන සංඛ්‍යා දෙකේ බිටු ටික දකුණු අත පැත්තේ ඉඳන් වම් අත පැත්තට එකතු කරගෙන අනේක තමයි කරන්නේ. දැන් මේ වෙද්දි අපි ස්ථාන දෙකක තියෙන බිටු එකතු කරලා ඉවරයි. දැන් අපි යනවා තුන්වෙනි ස්ථානයට. මම මේ තුන්වෙනි ස්ථානය කියන්නේ කොහේ ඉඳන්ද? දකුණු අත පැත්තේ ඉඳන් තියෙන තුන්වෙනි ස්ථානය. ඒකේ අපිට එකතු කරන්න තියෙන පුතේ 1යි 1යිනේ. එතකොට මේකේ 1යි 1යි විතරක් නෙවෙයි කලින් පියවරේ අපිට ආපු ආනතීය බිටුවකුත් තියෙනවා. එතකොට 1යි 1යි 2යි ආනතීය බිටුවයි එකතු කරාම 3යි. අන්න දැන් ආයෙත් අර ප්‍රශ්නෙම අපිට ඇවිල්ලා තියෙන්නේ 3 කියන සංඛ්‍යාව මෙතන දාන්න බෑ. එහෙනම් අපි මොකද කරන්නේ? 3 කියන සංඛ්‍යාවේ ද්විමය නිරූපණය අරගෙන ඒක තමයි මෙතන දාන්නේ. 3 කියන සංඛ්‍යාවේ ද්විමය නිරූපණය කීයද පුතේ? 1යි 1 තමා 3 කියන සංඛ්‍යාවේ ද්විමය නිරූපණය. එහෙනම් අපි 1 එකේ ඉලක්කමක් මෙතන දානවා. ඉතුරු එකේ ඉලක්කම අරන් යනවා ආනතීය බිටුවක් විදිහට දකුණු අත පැත්තේ ඉඳන් 4 වෙනි ස්ථානයට. පැහැදිලි නේද? ඔබ ගාන ලියාගෙන නම් තියෙන්නේ. ඔබට මේක හොඳටම දැන් මේ වෙද්දි පැහැදිලි වෙනවා ඇති. එතකොට 4 වෙනි ස්ථානයේ අපිට එකතු කරන්න තියෙන්නේ 1යි බිඳුවක්. 1යි බිඳුවයි එකතු කරාම 1යි. හැබැයි කලින් ස්ථානෙන් අපිට ආපු ආනතීය බිටුවකුත් මෙතන තියෙනවා. එතකොට ඒ ඔක්කොම ටික එකතු කරාම අපිට එතනත් එනවා 2ක් කියලා. 2 කියලා ආපු ස්ථානයේ අපි බිඳුව දාලා එකක් අරන් යනවා එහා පැත්තට. ඒ ස්ථානයේ දැන් මම ඉන්නේ පුතේ දකුණු අත පැත්තේ ඉඳන් 5 වෙනි ස්ථානයේ. එතනත් එකතු කරන්න තියෙන්නේ බිඳුවයි 1යි. බිඳුවයි 1යි එකතු කරාම 1යි. එහා පැත්තෙන් ආපු ආනතීය 1යි ඒකත් එකතු කරාම ආපහු පාරක් මෙතන 2යි. මම බිඳුව දානවා එකක් අරන් යනවා එහා පැත්තට. දැන් මම ඉන්නේ දකුණු අත පැත්තේ ඉඳන් 6 වෙනි ස්ථානයේ. 6 වෙනි ස්ථානයේ බිඳුවයි 1යි එකතු කරාම 1යි. එහා පැත්තෙන් ආපු ආනතිය එකතු කරාම 2යි. ආයෙත් එතන එන්නේ 2ක්. බිඳුව දානවා එකක් අරන් යනවා 7 වෙනි ස්ථානයට. බිඳුවයි 1යි එකතු කරාම 1යි. එහා පැත්තෙන් ආපු ආනතිය එකතු කරාම ආපහු 2යි. බිඳුව දානවා ආනතිය අරන් යනවා 8 වෙනි ස්ථානයට. බිඳුවයි 1යි එකතු කරාම ආපහු 1යි. එහා පැත්තෙන් ආපු ආනතිය එකතු කරාම 2යි. එහෙනම් බිඳුව දානවා. බිඳුව දාලා
ආනතීය පිටුව එහා පැත්තට අරන් යනවා. ඒක අරන් ගිහලා ඒකට එකතු කරන්නේව නැහැ. වෙනමම ආනතීය පිටුව ලියනවා පුතේ 1යි කියලා. දැන් අපි එකතු කරේ බිට් 8ක සංඛ්‍යා දෙකක්. බිට් 8ක සංඛ්‍යා දෙකක් අපි එකතු කරේ. එතකොට බිට් 8ක සංඛ්‍යා දෙකක් එකතු කරාට පස්සේ අපිට ලැබිලා තියෙනවා බිට් 9ක උත්තරයක්. බිට් 9ක උත්තරයක්. බලන්න ඔබේ උත්තරේ පුතේ මම ඔබට වම් අත පැත්තේ ඉඳන් දකුණු අත පැත්තට කියවන්නම්. මේ උත්තරේද ඇවිල්ලා තියෙන්නේ කියලා බලන්න. 1යි 0යි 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 1යි 0යි 1. බිට් 9ක උත්තරයක් ඇවිල්ලා ඇති. දැන් පුතේ මේකේ ඇවිල්ලා තියෙන මේ අතිරේක බිට් එක 9 වෙනි බිට් එක එහෙම නැත්නම් මෙතනට හැටියට නම් මේ ඇවිල්ලා තියෙන වැඩිම විශේෂ බිටුව මේකට අපි නමක් කියනවා ආනතීය බිටුව කියලා. මේක ඇවිල්ලා ආනතීය බිටුව. අනිත් සියලු සංඛ්‍යාවල ආනතීයයන්ගෙන් තමයි මේක ඇවිල්ලා තියෙන්නේ. එහෙම නැත්නම් එහා පැත්තේ අපි කරපු ගණනය කිරීම වල ආනතීයයක් විදිහට තමයි මේ බිටුව ඇවිල්ලා තියෙන්නේ. ඒ නිසා මේකට අපි කියනවා ආනතීය බිටුව කියලා. එකෙහි අනුපූරක ක්‍රමයට අනුව මේ ආනතීය බිටුව අපි හසුරවන්න විශේෂ ක්‍රමයක් අපිට තියෙනවා. ඒක තමයි පුතේ මේ ආපු ආනතීය බිටුව අපි මේක අරන් ගිහිල්ලා අපිට ආපු උත්තරේටම මේ ආනතීය බිටුව අපි එකතු කරන්න ඕනේ. අපිට ආපු උත්තරේටම. දැන් අපිට ඇවිල්ලා තිබ්බනේ පුතේ බිට් 9ක උත්තරයක්. බිට් 9ක උත්තරෙන් වැඩිම විශේෂ බිටුව විදිහට තියෙන ආනතීය බිටුව අරන් ගිහිල්ලා ඒ උත්තරේටම ආපහු එකතු කරන්න. එතකොට කොහොමද එන්නේ? 0යි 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 1යි 0යි 0 කියන සංඛ්‍යාවට එකතු වෙන්න ඕනේ. එයාගෙම ආනතීය වෙච්ච එක. පැහැදිලි නේද? ඕක එකතු කරාට පස්සේ පුතේ කොහොමද එන්නේ? ඔබට උත්තරයක් ලැබෙයි 0යි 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 1යි 0යි 1 කියන උත්තරය ඔබට ලැබෙයි. දැන් ඔබෙන් විභාගයේදී සමහර වෙලාවට අහන්න පුළුවන් එකෙහි අනුපූරක ආකාරයට අනුව ඔබ මේ ආනතීය බිටුව හසුරවන ආකාරය ලියා දක්වන්න කියලා. එතකොට ඒ වගේ ප්‍රශ්නයක් ඔබෙන් ඇහුවොත් එහෙම ඔබ මෙන්න මේ මම දැන් ඔබට කියලා දුන්න කතන්දරේ හොඳට මතක තියාගෙන ඒක ඔබට ගිහිල්ලා ලියන්න පුළුවන්කමක් දැන් ඔබට තියෙනවා කියලා මම විශ්වාස කරනවා. එහෙනම් එකෙහි අනුපූරක ක්‍රමයට අනුව අපි ආනතීය බිටුවට කරන්නේ පුතේ මේ ආනතීය බිටුව උත්තරේටම නැවත එකතු කරන එක තමයි